Hello guys, අදත් ඔයාලා මගේ channel එක සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එක බලන ඔයා iPhone එක යූස් කරන කෙනෙක් හරි යූස් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එක ඔයාටමයි. ඒ කියන්නේ අද අපි කතා කරන්න යන්නේ කොහොමද iPhone 5 එක Windows වලට ට්‍රාන්ස්ෆර් කරන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් වෙන්න ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලගේ iPhone cable එක ෆෝන් එකට කනෙක්ට් කරලා අනිත් පැත්ත ඔයාලගේ Windows laptop එකට කනෙක්ට් කරන්න. එතකොට ඔයාලගේ ෆෝන් එකේ පොප් අප් වෙන මේක allow කරලා ඔයාලගේ පාස්වර්ඩ් එක ගන්න. ඔන්න දැන් ඔයාලට ඔයාලගේ iPhone files Windows File Explorer එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට යූස්ෆුල් වුණාද කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න.